ෆෝචුන් ආකඩ් එකේ ඇවිල්ලා ෆේමස් ඇවිල්ලා ලැප්ටොප් රිපෙයාරින් වලට. මේ ඒරියා එකේ අපි විතරයි ඉන්නේ printer repairing. ඒ ගන්න පුළුවන් සර් මේ use phones තියෙනවා. use laptops තියෙනවා. brand new laptops ගන්න පුළුවන්. macbook ගන්න පුළුවන්. phone accessories. price range එක කොහොමද වෙන්නේ? starting from 28000 core i5 second gen. 24000 ඉඳන් තියෙනවා. yes. desktop machine. gaming machine එහෙමත් තියෙනවා. මම අපි repair තමයි කරන්නේ. repair කරන ඊට අමතරව අපි දීලා මේ used laptop. battery items තියෙනවා, keyboard, adapters, headset work අනිත් එක. ඕන laptop එකකට battery එක ගන්න පුළුවන් ළඟට આવොත්. ඔව්. කොහොමද? සාමාන්‍ය මිල price කොහොමද පටන් ගන්නේ? price පටන් ගන්නේ 4 මාරෙන් නම් කියනවා. 4500 ඉඳන් තියෙනවා. අපි වගේ stickers එහෙම ගහ ගන්න ඕන නම් laptop එකට අමතරව අපි ගාතර ප්‍රීමියම් මේ ප්‍රොෆෙෂනල් ස්කින් රැප් එක කියන එක. මේක කියන්නේ ෆොලි රැප් කියන එක. ලැබෙන ගානකට සෙට් වුණොත් වැඩි කරගන්න. මොකද මෙහි වගකීම අපිට ගන්න බෑ. අතරම කියන්න ඕනේ. මොකද අපි ඔයාලට අදහසක් දෙනවා විතරයි මේ තැන් සම්බන්ධව. මොකද මේ තැන් ගැන දැනුවත් කට්ටිය ගොඩක් ඉන්නවනේ. එයාව අපි පොඩ්ඩක් දැනුවත් කරනවා විතරයි. මෙතන තියෙන ඕන ෂොප් එකකින් ඔයාගේ වැඩේ කරගන්න පුළුවන්. Roam with Uba YouTube channel එකට ඔයාලවදත් ආදරෙන් පිළිගන්නවා. අපි ඔයාලට ගිය සතියේ වීඩියෝ එකක් ගෙනාවා laptop, computer accessories, mobile phone shops තියෙන තැනක් සම්බන්ධව. ඒ SS Plaza කියලා කම්ප්ලෙක්ස් එකක්. ඒක තියෙන්නේ බම්බලපිටිය හන්දියේ. මේ වගේම තවත් computer accessories, laptop, mobile phone shops තියෙන තැනක් අපිට හම්බුණා Fortune Arcade කියලා. අද වීඩියෝ එක ඒ ගැන. මෙතන ඉඳන් මේ වීඩියෝ එකත් එක්ක එකතු වෙන්න. ඒ වගේම අපි ඔයාලට ආරාධනා කරනවා අපේ කලින් වීඩියෝ එකත් බලන්න කියලා. අපේ channel එකත් එක්ක දිගින් දිගට එකතු වෙන්න. Roam with Uba YouTube channel එක subscribe කරන්න. bell icon එක click කරන්න අමතක කරන්න එපා. ඔයාලා SS Plaza එකේ ඉඳන් ආයි කොළඹ පැත්තට පොඩ්ඩක් සාමාන්‍ය මීටර් 50ක් විතර එනකොට හම්බ වෙනවා Fortune Arcade කියලා බිල්ඩින් එකක්. ඒ බිල්ඩින් එකේ තියෙන තනිකර laptops, desktop machine repair කරන තැන. ඒ වගේම phone shop උත් තියෙනවා. අපි අතුරට ගිහිල්ලා බලමු මෙතන මොනවද තියෙන්නේ කියලා. shop එකක් තියෙනවා. Mactech shop එකට આવොත් මොනවද ඔයාලගේ තියෙන්නේ? විශේෂ දේවල්. විශේෂ දේවල් කිව්වොත් අපේ ගන්න පුළුවන් සර් මේ use phones තියෙනවා. use laptops තියෙනවා. brand new laptops ගන්න පුළුවන්. macbook ගන්න පුළුවන්. phone accessories ඔක්කොම ගන්න පුළුවන්. ඔක්කොම තියෙනවා. සමහර laptop වල batteries එහෙම ගන්න පුළුවන්ද? පුළුවන්. තියෙනවා. තියෙනවා. phone number එක කියමු. වීඩියෝ එක බලන කට්ටියට වැදගත් වෙයි. ඔව් 0 mactech number එක 0774 595954. ඒ නම්බර් එකට කතා කරලා වැඩි විස්තර දැනගන්න පුළුවන්. හරි මම විස්තර දීතොත් තියෙනවා. මේකෙන් තව ෂොප් එකක් තියෙනවා. desktop machine උගන්න තියෙනවා. ඕන තරම් තියෙනවා. ඕන තරම් තියෙනවා. ඕන තරම් තියෙනවා. laptop තියෙනවද? ඕන තරම්. අපි පොඩි විස්තරයක් කියමු. අපි මේ වීඩියෝ එක බලන කට්ටියට පොඩි අයිඩියා එකක් දෙන්න තමයි අපි ආවේ කම්පියුටර් සම්බන්ධව. රිපෙයාර් කරගන්න පුළුවන් තැන් සම්බන්ධව. ඒතර අපි පොඩි අදහසක් දෙන්න ඔයාලා කොහොමද කම්පියුටර්ස් කොහොමද තියෙන්නේ? අපි ළඟ තියෙනවා computers. desktop කොහොමද range එක? price range එක කොහොමද වෙන්නේ? starting from 28000 core i5 second gen. 24000 ඉඳන් තියෙනවා. yes. desktop machine. gaming machine එහෙමත් තියෙනවද? yeah. පුළුවන්. කරලා දෙන්න. yeah. laptop කොහොමද යන්නේ? laptop starting from 45 45. core i5 third gen. third gen. මේ price range එකට තියෙනවා. ඊට අමතරව ඔයාලා repairing එහෙමත් කරනවද? yeah. විස්තරයක් කියන්න පොඩි. repair කරනවා නම් එයා තමයි කරන්නේ. එයාගෙන් තමයි යන්නේ. මල්ලි රිපෙයාර් ගොප් ලැප්ටොප් එකට no power නම් සාමාන්‍ය 3500ක් ගන්නවා අපි. no power no display ඕන එකක්. ඕන ප්‍රශ්නයකට 3500 motherboard level එකට. parts වල නම් අද ඒ වෙලාවට යන price range හරහා අපි දෙනවා price එක. දෙනවා. එතකොට මේ laptop batteries එහෙමත් ගන්න පුළුවන්ද ඔයාලගේ? ඔව් laptop batteries keyboard display ඕන parts එක. desktop laptop එතකොට මොනවද අනිත් එක බොඩි එක මොකද්ද? tiny desktop ද. ඔව් ඒ ඔක්කොම repair කරනවා. මම ඔක්කොම දෙනවා. සාමාන්‍යයෙන් tiny desktop ඉඳන් partner desktop වෙනකන් තියෙනවා starting කොහොමත් 9000 ඉඳන් තමයි පටන් ගන්න desktop. එතකොට සාමාන්‍ය monitor එකක් වගේ මිලදී ගන්නවද ඔයාලගේ එහෙමත් තියෙනවද? monitor විතරක් ගන්න ඕන නම් ප්‍රශ්න ගන්න පුළුවන් 7500 ඉඳන් පටන් ගන්න. 7500 ඉඳන් monitors තියෙනවා. LCD ද LED ද කොහමද? LCD. ඔව්. අපේ IPS frameless monitor වෙනකන් තියෙනවා. ඔව් එතකොට මේ දැන් ඔයාලගේ මේ මෙතන තියෙන හැම බඩුවකටම warranty එකක් එහෙම දෙනවද කොහමද? සාමාන්‍ය මාස 6ක් දෙනවා. මාස 6ක් දෙනවා. phone number එකකුත් කියමු මේක බලන කට්ටියට වැදගත් වෙයි. 076 889 8879. මේ නම්බර් එකට කතා කරලා වැඩි විස්තර දැනගන්න පුළුවන්. Fortune Arcade එකට ආවොත් එහෙම මේකේ shop ගොඩක් තියෙනවා. මේ තියෙන shop එක macbook repairing, සහ laptop repairing. මේ shop එකට ඇවිල්ලා ඔයාලගේ computer එක repair කරගන්න පුළුවන්. ඇවිල්ලා මේ
මන්ට ගැලපෙන තැනකින් වැඩේ කරගන්න. ඉතින් ඉස්සරහට කියලා බලමු. මේ තනියම තියෙන්නේ මෙහා සම්බන්ධ. Fortune arcade එකේ තියෙන තව shop එකකට ආවා. shop එකේ නම කියමු. PC workshop. PC workshop. කියන්නකෝ දැන් මේ අපිත් එක්ක එකතුලා ඉන්න කට්ටිය කැමතියි. ඒ කට්ටියගේ laptop එකේ එහෙම මොනවා වුණොත් එහෙම repair කරගන්න. අපි ඒ කට්ටියට උදව්වක් විදිහට තමයි මේ දේ කරන්නේ. අනිවාර්යයෙන්. ඔයාලගේ වගකීම අරන් ඒ දේ කරන්න පුළුවන් නම් අපි පොඩි විස්තරයක් කියමු. පුළුවන්. සාමාන්‍ය අපි repair තමයි කරන්නේ. repair කරන ඊට අමතරව අපි දීලා මේ used laptop. ගොඩක් වෙලාවට අපි market කරන used laptop තමයි. ඊට අමතරව අපේ repair section එක අපි වෙනම කරනවා. සාමාන්‍ය used laptop එකක් කොහොමද price range කීයද කියනකන් වගේ තියෙනවද? දැන් start වෙන 80 ඉඳලා 120 වෙනකන් යනවා. warranty එකක් කියමු දෙනවද? warranty එකක් දෙනවා. කොච්චර කාලෙ දෙනවද? මාස 6ක දෙනවා warranty එක. මාස 6ක warranty එකක් දෙනවා. සාමාන්‍ය laptop එක repair කරගන්න આવොත් කොච්චර කාලෙ යනවද වෙන්නේ? ඒක අපි system එක අනුව තමයි බලන්න ඕනේ. මොකක්ද software hardware දෙපැත්තම බලනවද ඔයාලා කොහොමද? ඔව් customer කියන විදිහට තමයි අපි repair කරන්නේ. ඔව් ඒ දෙපැත්තම බලන්න සමහරකට එනවා දැන් no power එකක් කියනවා. no power එකක් කියනකොට ශනිකව කරන්න පුළුවන් ඒවා තියෙනවා. නැත්තම් දවස් දෙක තුනක් කරන්න පුළුවන් ඒවා තියෙනවා. board repair එකක් නම් සාමාන්‍ය ශනිකව ගන්න බෑ. ඔව්. ඒක සමහරකට IC තියෙන්න පුළුවන්, IC නැති වෙන්න පුළුවන්. ඒ නිසා කොහොමද දවස් දෙකක් ඇතුළත අපිට complete කරලා දෙන්න පුළුවන්. පුළුවන්. ඒ parts එමත් ඔක්කොම ඔයාලා ළඟ තියෙනවා? අනිවාර්යයෙන්. හරි. ඔන්න spare part තියෙනවා. ඊට පස්සේ අපිට accessories වෙනම තියෙනවා. keyboard, battery, adapters ඒ වගේ. අපි software ඔක්කොම ගහලා දෙනවා. ඊට අමතරව අපි mainම කරන්නේ used laptop. used laptop. අපි අපෙන් ගන්න හැම laptop එකකට අපි වක්කීමක් දෙනවා. එතකොට දැන් මේ වීඩියෝ එක බලන කට්ටිය කැමති වෙයි ඔයාලගේ සාමාන්‍ය contact number එකක් එහෙම තියෙනවනේ. අපි number එක කියමු. 077 1953169. මෙතනට આવොත් ඔයාලා අතලම වෙන්නත් පුළුවන්. මොකද එච්චරටම computer repair shop spare parts ගන්න දැන් එච්චරටම තියෙනවා. මේ ඔයාලා rough idea එකක් විතරයි දෙන්නේ. ඔයාලා ඇවිල්ලා සමන්ට ගැලපෙන තැනකින් වැඩේ කරගන්න. මේ පැත්තේ තියෙනවා. ওই පැත්තේ තියෙනවා. ඔක්කොදීන්නේ repair shop. some mix laptops repairing shop එකක්. මේ වැරදින්නේ laptop repairing. ඔයාලා ඇවිල්ලා කතා බහ කරලා ඔයාලට ගැලපෙන ගානකට සෙට් වුණොත් වැඩේ කරගන්න. මොකද මෙහි වගකීම අපිට ගන්න බෑ. අතරම කියන්න ඕනේ මොකද අපි ඔයාලට අදහසක් දෙනවා විතරයි මේ තැන් සම්බන්ධව. මොකද මේ තැන් ගැන නොදැනුවත් කට්ටිය ගොඩක් ඉන්නවනේ. එයාව අපි පොඩ්ඩක් දැනුවත් කරනවා විතරයි. මෙතන තියෙන ඕන shop එකකින් ඔයාගේ වැඩේ කරගන්න පුළුවන්. අපි ඉන්නේ මේ ground floor එකේ. අපි උඩට ගිහලා බලමු මොනවද තියෙන්නේ කියලා. පළවෙනි තට්ටුවේ Fortune arcade එකේ first floor එකේ තියෙන shop එකක් ideal solution. මෙතනට આવොත් මොනවද ගන්න පුළුවන්? පරිගණක සම්බන්ධව මොනවද තියෙන්නේ ඔයාලගේ? මේ battery items තියෙනවා, keyboard, adapters, headset වර්ග අනිත් එක battery item කිව්වේ මේ laptop battery. තියෙනවා. models මොන වගේ models වල තියෙනවා? models ඕනක තියෙනවා. මේ Lenovo වගේ, මේ Dell එකේ, Acer අන්න laptop ඕන එකක battery එකක් ගන්න පුළුවන්. මෙයාලා ළඟට ආව. desktop machine උත් තියෙනවා පේන්න. කොහොමද ඒවා මේ casing එක තියෙනවා. මේ gaming casing තියෙනවා 12500යි 10යි ඒ වගේ කාන්ට ගන්න පුළුවන්. ඒවා price වල තියෙනවා. අද gaming headset තියෙනවා. හරි ඒක බලමු අපි. 2500යි games ගහන්න කැමති කට්ටියට headset තියෙනවා. මේ කොහොමද මිල වෙන්නේ කියන්න පුළුවන්ද? 2500යි 2000යි ඒ වගේ කාන්ට. ඒ වගේ price වලට යනවා. අඩුම price වෙනවා. හරි. ඊට පස්සේ තව මොනවද තියෙන්නේ? keyboards තියෙනවා. keyboards තියෙනවා. මේ keyboard වෙලා 1817. ඒ වගේ ගානට තියෙනවා. ඕනම ගේවා දැන් display තියෙනවා. display තියෙනවා. අලා wholesale retail දෙකම කරනවා. ඔව්. කරනවා. සමහර retail ආවොත් එහෙම එහෙම දෙනවනේ. හරි. අපි contact number එකකුත් කියමු කවුරුත් දැනගන්න කැමති වුණොත්. 078 200 8533. 33. මේ shop එකක් තියෙනවා තව එකක්. ඉන්න බලන්න. අපිට කියන්නකො මොනවද ඔයාලා තියෙන ස්පෙෂල්? කම්පියුටර් සම්බන්ධ තියෙන මොනවද? laptop batteries, laptop screens, Oh. laptop chargers, SSD, NVMe. ඔක්කොම laptop සම්බන්ධයෙන් තමයි දෙන්නේ. laptops item විතරක් තියෙන්නේ. desktop එහෙම කරනවා. desktop motherboards කරනවා. motherboards. කොහොමද වෙන්නේ? මිල ගණන් අපිට පොඩ්ඩක් කියන්න පුළුවන්ද? මේ බලන කට්ටිය දැනගන්න කැමති වෙයි. මේකේ තියෙන්නේ 61, 81, 110 එතකොට 360 එහෙම තියෙනවා. ඔක්කොම අර එක මොකද i5, i7, i10 අර විදිහට support කරන විදිහට එක motherboard එනවා.
ඒ මොඩල් වලට ඒ මොඩල්ස් තමයි හරියන්නේ. ඕන ලැප් එකකට බැටරිය ගන්න පුළුවන් ළඟට આવොත්. ඔව්. කොහොමද සාමාන්‍ය මිල ප්‍රයිස් කොහොමද පටන් ගන්නේ? ප්‍රයිස් පටන් ගන්නේ 4,000 ඉඳන් තියෙනවා. 4500 ඉඳන් තියෙනවා. කීවෙනකන් තියෙනවද? 4500 ඉඳන් $13යි 15යි ඕන ප්‍රයිස් එකකට ගන්න පුළුවන්. ඕන මොඩල් එකකට. කම්පියුටර් පාර්ට්ස් වලට අමතරව මොනවද තියෙන්නේ? අමතරව අපි ගාව තියෙන්නේ ෆෝන් ඩිස්ප්ලේස් තියෙනවා. ෆෝන් ඩිස්ප්ලේ iPhones ඩිස්ප්ලේ තියෙනවා. සාමාන්‍යයෙන් iPhone ඩිස්ප්ලේ ඔරිජිනල් වුණොත් ඒකට වොරන්ටි හම්බ වෙන්නේ නැහැ. අපේ ඔරිජිනල් නෙමෙයි ඒ ග්‍රේඩ් ඩිස්ප්ලේ එක අපි 3 months වොරන්ටි දෙනවා. වොරන්ටි දෙනවා. ඔව්. ඩිස්ප්ලේ කොහොමද පටන් ගන්නේ? කීයද? ඩිස්ප්ලේ තියෙන්නේ 6 ඉඳන් 13 Pro 14 Pro වෙනකන් තියෙනවා. අලුත් latest model iPhone වෙනකන් තියෙනවා ඩිස්ප්ලේස්. වෙන use phone තියෙනවා Apple use phone කරනවා අපි. use phone කරනවා. use කරනවා brand new කරනවා macbooks කරනවා brand new used ඔක්කොම. wholesale තමයි අපි කරන්නේ. එතකොට wholesale price වලට දෙන්නත් පුළුවන්. ඒ කියන්නේ retail දෙනව නේද? ඔව් retail දෙනවා wholesale price එකට retail දෙනවා. wholesale price එකට retail දෙනවා. contact number එකත් අපි කියමු. 077 8495 831. ඒ නම්බරේට කතා කරලා වැඩි විස්තර දැනගන්න පුළුවන්. shop එකේ නම කියමුද? computer zone. computer zone. තව shop එකක් තියෙනවා මෙතන. මොකද නම shop එක? fast එක. අපිට කියන්නකෝ. අපි මේ වීඩියෝ එකක් කරන computer parts accessories සම්බන්ධව. මොනවද තියෙනවද වලගේ? මේකෙන් අපි වැඩිපුරම හෝල්සේල් කරන්නේ. මේ retail කරනවද? රීටේල් කරනවා. මේ මොකද අපි මේ වීඩියෝ එක බලන කට්ටිය ගොඩක් ඉතින් wholesale business කරන කට්ටිය නෙමෙයිනේ. wholesale කරන්න කැමති නම් මෙයාලකින් බඩු ගෙනියන්නත් පුළුවන්. නැත්නම් retail කරන්නත් පුළුවන්. හරි. අපිට කියන්න කොහොමද වෙන්නේ? ඒ කියන්නේ මෙතන මොනවද වලක් තියෙන්නේ? අපෙන් තියෙන වැඩිපුරම laptop batteries, keyboards, laptop batteries තියෙනවා. batteries තියෙනවා. models කොහොමද? ඕන model එකකට තියෙනවද? ඕන model එකකට තියෙනවා. තියෙනවා. Samsung මේ Samsung Singer ඇරෙන්න අනික ඕන model එකේ තියෙනවා. Samsung Singer ඇරෙන්න අනිත් ඕන laptop එකකට batteries තියෙනවා. batteries, keyboards ඕන එකක් තියෙනවා. තියෙනවා. ඒතකොට සාමාන්‍යයෙන් අපිට කියන්න warranty එකක් එහෙම දෙනවද මේ batteries? warranty අපි issue කරනවා 6 months. 6 months. මාස 6ක් warranty දෙනවා. laptop computers වලට අමතරව toner තියෙනවා. toner තියෙනවා, foam cleaner. මොන වගේ models වලද toners තියෙන්නේ? ඒකේ තියෙනවා 50 26 104 78 ඒ වගේ toners තියෙනවා. අනික foam cleaners කරනවා, foam cleaner, hand wash, ඒවා තියෙනවා. hand blosser, ඒ ඔක්කොම තියෙනවා. ඒ ඔක්කොම තියෙනවා. ඔයාලෙන් ගන්න පුළුවන්. keyboards තියෙනවා. මේ keyboards ඔක්කොම laptop වලට use කරන්නේම කොහොමද? ඔව් ඔක්කොම laptop ඕන model එකකට තියෙනවා. ඕන model එකකට තියෙනවා. අපි direct China ඉඳලා direct import කරනවා. import කරනවා. direct import කරලා හරි මේ ඔයාලගේ shop එකේ තියෙන මොන හරි item එකක් ගැන දැනගන්න ඕන නම් phone number එක සදාහන් කරමු අපි. note 76 191 0848. ඒ number එකට කතා කරලා වැඩි විස්තර දැනගන්න පුළුවන්. හරිද? මෙතන තියෙන තව shop එකකට අපි ආවා. ගිහලා බලමු. Fortune Arcade එකේ තියෙන තව shop එකකට අපි ආවා. computer repair ඉන්න කරන්නේ කොහොමද? නෑ මේ පැත්තේ අපි හුඟක් මේක මේ Fortune Arcade එකේ අපිට famous ඇවිල්ලා laptop repairing වලට. මේ area එකේ අපි විතරයි ඉන්නේ printer repairing. කියන්නේ any kind of printers අපි repair කරනවා. ඒ කියන්නේ HP, Canon, Brother, Epson ඒ වගේ කරනවා. එතකොට color laser printers කරනවා. ඒතකොට ink printers කරනවා. එතකොට monochrome printers ඒ හැම මේ ඕනම printer එකක් repair කරගන්න පුළුවන්. ඔබතුමාගේ shop එකට આવොත්. shop එකේ නමත් කියමු. Electromax Solutions Private Limited. contact number එකත් අපි කියමු. බලන කට්ටිය වැදගත් වෙයි ඒක. 077 33 44 717. තව shop එකකට අපි ආවා. මේක තියෙන first floor එකේ. shop එකේ දෙවෙනි shop එක. first floor එකේ දෙවෙනි shop එක. මොකද වෙන්නේ මෙතන? අපි normally laptops repairing accessories laptop skin wraps කරනවා අපි අමතරව normally ගොඩක් කරන්නේ එහෙම තමයි bags laptop bags ඒවා chargers එහෙමත් තියෙනවද? chargers laptop service ඒවා ඔක්කොම කරනවා company. ඔබ මෙතන තියෙන මොනවද මේ මේවා තියෙන්නේ completely macbook සම්බන්ධයි. මෙතන macbook hard shell case එක keyboard guard ඒ වගේ tabs tempered glasses, MacBook professional pouches, Vivo brand කියන එක. normally China වලින් high premium brand එක මේක. ඒ තරම quality මයි. ඔයාලගේ විකුණන්න තියෙනවා. ඔව් තියෙනවා. price range එක කොහොමද මේ වෙන්නේ? අපිට පොඩි idea එකක්. normally hardshell ගද්දී දැන් කලින් offer එක යනවා. කස ගද්දී තව ඔය keyboard guard එකේ free හම්බ වෙනවා. normally මේ වටිනාකම 5900 කියලා කියන්නකෝ. අපි keyboard එක වෙනම ගන්නවා නම් 3500යි. ඒක minus වෙනකොට 25 to 3 තමයි cost වෙන්නේ හතර case එක. case එක. ඔව්. ඒ තරම prices අපි drop කරලා customers අපි customers යාගන්න customer උපරිම දෙයක් කරනවා වල බලාපොරොත්තු වෙනවා. මට දෙනවා කියන විදිහ. ඒතකොට මේ මෙතන තියෙන bags මේවා කොහොමද මිල ගන්න සාමාන්‍ය කියන්න පුළුවන් නම් කියන්න. ඒක යන්නේ sizes තුනක් තියෙනවා. 13 inch එකයි 14 16 තුනම sizes තියෙනවා. ඒක 8000 8500 9000 එහෙම තමයි යන්නේ price. ඒ වගේ තියෙනවා. මෙතන තව items ගොඩක් තියෙනවා. අතර අපි normal laptop skin wrap කරනවා ඒක තියෙනවා. මේ වගේ normal යන්නේ.
මේ වගේ බූම් ස්ටිකර් එක මේ වගේ ස්ටිකර්ස් එහෙම ගහ ගන්න ඕන නම් ලැප් එකකට අමතරව අපි ගාතුන ප්‍රීමියම් ප්‍රොෆෙෂනල් ස්කින් රැප් එක කියන එක. මේක කියන්නේ ෆොලි රැප් කියන එක මේක අර ලැප්ටොප් එකේ අර පයින්ට් එක ප්‍රොටෙක්ට් කරන්න එක මේන්ලි. හරිද අපි මේක කරන අපි ප්‍රොෆෙෂනල් විදියේ. මේකට වර්ණය වලට දෙනවා ලැප්ටොප් එක ගෙවුම් පස්සේ. මේක අර කහ පාට වෙන්නේ නැහැ. yellowish වෙන්නේ නැහැ. ඒකට අපි වරන්ටි දෙනවා. වරන්ටියක් දෙනවා. දෙනවා. අනිතික ඕන වෙලාව ගලවන්න පුළුවන් ලැප්ටොප් එකේ ස්ටිකර් එක. ස්ටිකර් ගලවන්න පුළුවන්. මොකද හානියක් වෙන්නේ නැහැ ලැප්ටොප් එකේ. ෂොප් එකේ ෆෝන් නම්බර් එකකුත් කියමු. මේක බලන්න කට්ටියට වැදගත් වෙයි. ඔව්. කියන්න බලන්න. Note 777 079 590. ඒ නම්බර් එකට කතා කරලා තව නම්බරයක් තියෙනවා. ඒ නම්බරෙත් කියමු. Note 77 1246 788. කස්ටමර් සර්විස් හොඳයිද? හොඳයි. ඔව්. දැක්කනේ කස්ටමර් කෙනෙක් කියන හොඳයි කියලා. එහෙනම් බොහොම ස්තුතියි මේ දුරු කියලා. මොකද මේක බලන කට්ටියට ගොඩක් වැදගත් වෙයි. Okay, sure. Thank you so much. ඔන්න අපි ඔයාලට බම්බල්පිටිය හන්දි තියෙන කම්පියුටර් පාර්ට්ස්, ෆෝන් ඇක්සසරීස්, ෆෝන්ස් මිලදී ගන්න පුළුවන්. තවත් තරකට අපි එක්කනවා. මේ ෆෝචූන් ආකේඩ් එකේ. ෆෝචූන් ආකේඩ් එකට ආවොත් එimhe ඔයාලට ඔයාලගේ ලැප්ටොප්ස්, කම්පියුටර්ස් රිපෙයාර් කරගන්න, ඒ වගේ ෆෝන් ඇක්සසරි මිලදී ගන්න හැකියාව තියෙනවා. එහෙනම් අපි ඔයාලට අයිඩියා එකක් දුන්නා විතරයි. මෙතනට ඇවිල්ලා Tamanට සුදුසු තැනකින් තමන්ගේ repairing කටයුතු parts මිලදී ගැනීම කටයුතු කරන්න පුළුවන්. වගකීම ඔබේ අතේ. මම ඔයාලට තැන් කිහිපයක් පෙන්නනවා විතරයි. එහෙනම් අපේ channel එකත් එක්ක දිගට එකතු වෙන්න. From YouTube YouTube channel එක subscribe කරන්න. අපි මීට කලින් වීඩියෝ එකක් කරා computer parts accessories මිලදී ගන්න පුළුවන් තැන් සම්බන්ධව ඒ වීඩියෝ එකත් බලන්න. අපේ channel එකත් එක්ක දිගට එකතු වෙන්න. එහෙනම් තව දවසක් මේ වගේ වටිනා වීඩියෝ එකකින් හම්බ වෙමු. ජය වේවා.